තාක්ෂණයට අයහාගේ දෙයක් හොයනාව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයාලා මේක තුල ඉන්නේ ජොලි ටිප්ස් YouTube channel එකත් එක්ක. ඉතින් ඔයාලා දැකලා ඇති මේ විදිහේ images ඔයාලා අන්තර්ජාලයේ හරි එහෙම නැත්නම් Facebook එකේ හරි ඕන තරම් ඔයාලා මේ වගේ image දැකලා ඇති. මේ වගේ image වලට කියන්නේ 360 images කියලා. ඉතින් මේ විදිහේ image එකක් capture කරන්නේ කොහොමද කියන එක ගැන තමයි අද මම කතා කරන්න ඉන්නේ. ඉතින් ඒක හරිම simple දෙයක්. ඉතින් මේවටම මේ images capture කරන්න හදපු වෙනම කැමරාස් තියෙනවා. ඒවට කියන්නේ 360 කැමරා කියලා. ඉතින් අපිට 360 කැමරා එකක් ගන්න මුදල් ප්‍රමාණවත් මදි. මොකද 360 කැමරා එකක් ගොඩක් ලොකු විශාල මුදලක් වෙනවා. ඉතින් ඒ විශාල මුදලක් වියදම් කරලා 360 කැමරා එකක් ගන්න බැරි හින්දා ඔයාගේ අතේම තියෙන ස්මාර්ට්ෆෝන් එකකින් මේ වැඩේ කරන්න යන්නේ කොහොමද කියලායි අද අපි බලන්න යන්නේ. ඉතින් මේක හරි සිම්පල් දෙයක්. යන්න Play Store එකට ඇප්ලිකේෂන් දෙකක් තියෙනවා. මේ ඇප්ලිකේෂන් දෙක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් පළවෙනි ඇප්ලිකේෂන් එක තමයි Google Street View කියන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක දැනටම මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ Google Street View කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආපහු Google Play Store එකේ මුලට යන්න. ඊට පස්සේ ආයෙ ටයිප් කරන්න Tita Plus කියලා. Tita Plus කියලා ටයිප් කරලා ඒ ඇප්ලිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන තියාගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන හරිම සිම්පල් දෙයක්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක අනිවාර්යෙන් ඔයාගේ ෆෝන් එකේ තිබිය යුතුයි. මේ ෆෝන් එකේ තිබ්බොත් ඔයාලට කලින් රූපරාමු වල දැක්ක විදිහේ ෆොටෝස් කැප්චර් කරන්න හරිම පහසුයි. ඉතින් අපි බලමු කොහොමද ඒක ඉස්සරහට කරගෙන යන්නේ කියලා. හරි, ඊට පස්සේ ඔයාලා යන්න ඔයාලගේ Google Street View කියන ඇප් එකට. ඇප් එකට ගිහිල්ලා ඔයාලට පේනවා ඇති දකුණු පැත්තේ යටම කෙළවරේ කැමරා අයිකන් එකක් පෙන්වනවා. ඒ කැමරා අයිකන් එක උඩ ටැප් කරන්න. ඊට පස්සේ ඒක උඩ ටැප් කරාට පස්සේ ඔයාලට පෙන්වනවා ඇති ඔප්ෂන් තුනක්. ඒකෙන් පළවෙනි ඔප්ෂන් එක තමයි ඔයාගේ 360 කැමරා එක මේ ඇප් එකට ලින්ක් කරන්න පුළුවන්. දෙවෙනි ඔප්ෂන් එක තමයි දැනටමත් ඔයාගේ 360 images තියෙනවා නම් ඒව දෙන්න පුළුවන්. තුන්වෙනියට තියෙන ඔප්ෂන් එක තමයි ඔයාලා තෝරගන්න ඕනේ. ඒ තුන්වෙනියට තියෙන ඔප්ෂන් එකෙන් තමයි ඔයාලට image එකක් capture කරන්න දෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මේ කාපාට රවුම මැද්දට හිටින විදියට ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා දෙන්න විතරයි. ඔටෝම මෙයා image එක capture කරගන්නවා. මේ විදියට කහපාට රවුම මැද්දට තිබ්බ ගමන් ඔටෝම මේ image එක capture කරනවා. ඉතින් අපි බලමු මේ images ටික ඔක්කොම capture කරාම මොකද වෙන්නේ කියලා. හරි, ඉතින් මෙයා ආසන්න වශයෙන් images 20ක් විතර capture කරනවා. ඉතින් ඒ images capture කරනකල් අපිට මේ විදියට එයාට object එක select කර කර දෙන්න ඕනේ. ඉතින් ඔයාට වටේ කැරකි මේ විදියට එයා පෙන්නන තැනට ඔයාගේ කැමරාව ලං කරලා මේ විදියට object එක එයාට දෙන්න ඕනේ. එයා ඔටෝම images ඔක්කොම capture කරනවා. ඔයාලට පහළ පේනවා ඇති කහ පාට හරියක් තියෙනවා. ඒක වටේට කහ පාටින් fill වෙනවා. ඉතින් මේ fill වෙන එක කොළ පාට වෙනකල්ම ඔයාලා මේ විදියට images capture කරලා දෙන්න ඕනේ. ඉතින් ටිකක් වෙලා යනවා. විනාඩි 5ක් 10ක් වගේ යයි. ආසන්න වශයෙන් විනාඩි 5ක් විතර යයි. ඉතින් ඔයාලට තියෙන්නේ මේ විදියට මේ images ටික capture කරගෙන මේ ෆෝන් එකට දෙන එක විතරයි. හරි, අපි බලමු මේ image ඔක්කොම capture කරගත්තට පස්සේ ඉස්සරහට මොකද සිද්ධ වෙන්නේ කියලා. මට තව image එකක් ගන්න තියෙන්නේ. ඒ image එකක් දැන් අරන් ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන යටින් කොළ පාට හරියක් වෙලා තියෙනවා. ඔයාලා ඔක්කොම images capture කරලා ඉවරනාට පස්සේ එතන කොළ පාට හරියක් වැටේ. ඒ කොළ පාට හරිය උඩ ඔයාලා tap කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට process එකක් සිද්ධ වෙනවා. ඉතින් මේ process එක image අර කලින් capture කරපු image ටික. ඒ කියන්නේ ආසන්න වශයෙන් මම ඔයාලට කිව්වා image 20ක් හෝ ඊට වැඩි ගාණක් මෙයා capture කරගන්නවා. ඉතින් capture කරගෙන මේ image 20ම එකතු කරලා ඒ කියන්නේ හොඳ high resolution photo එකක් හදන process එක තමයි මේ සිද්ධ වෙන්නේ. ඉතින් මේක ටිකක් හිමින් සිද්ධ වෙන දෙයක්. ඉතින් ආසන්න වශයෙන් පොඩි වෙලාවක් යනවා. විනාඩි 2-3ක වගේ කාලයක් යන්නේ. ඉතින් මේ process එක වෙනකල් අපිට බලන් ඉන්න සිද්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් high resolution photo එකක් output එකක් විදිහට ගන්න. ආසන්න වශයෙන් megabyte 6-7ක වගේ 6ක 7ක වගේ size එකක් තියෙන ෆොටෝ එකක් තමයි අපිට මේකෙන් ලැබෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේක ඉවර වෙන්න ආසන්නයි. ඔයාලට අර වගේ ඇනිමේෂන් එකක් එක්ක මේක කම්ප්ලීට් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ෆොටෝ එක ඕපන් කරන්න. ඔයාලට දැන් පේනවා ඇති ෆොටෝ එක කොහොමද තියෙන්නේ කියලා. ඊට පස්සේ කරන්න තියෙන හරි සිම්පල් වැඩක්. මේ ඇප් එක අයින් කරන්න. ඒ කියන්නේ Google Street View එකෙන් ඔයාලා අයින් වෙන්න. අයින් වෙලා ඔයාලා මෙනු එකට ගිහිල්ලා Tita Plus කියන ඇප් එක ඕපන් කරගන්න. ඉතින් අපි බලමු Tita Plus app එක open කරගත්තට පස්සේ මොකක්ද වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට මට Tita Plus app එක open කරගන්න පුළුවන්.
තිටා ප්ලස් ඇප් එක ඕපන් කරගත්තට පස්සේ අපි දැනටමත් කැප්චර් කරලා තියෙන ෆොටෝස් මොනවද කියලා මේකේ පෙන්නනවා. ඉතින් ඔයාට අවශ්‍ය කරන ෆොටෝ එක මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. මම උඩම තියෙන ෆොටෝ එක සිලෙක්ට් කරලා යට තියෙන එඩිට් කියන එකට ටැප් කරනවා. එඩිට් කියන එක ටැප් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් මේක ටිකක් ලෝඩ් වෙනවා. ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ අපිට මේ විදිහේ ෆොටෝ එකක් පෙන්නනවා. ඉතින් මේ විදිහේ ෆොටෝ එකක් පෙන්නුවාම ඔයාලට පේනවා ඇති යට ටිටා ලෝගෝ එක තියෙනවා. ඉතින් ලෝගෝ එක උඩ ක්ලික් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ විදිහට පෙන්නනවා යට බාර් එකක් පෙන්නනවා ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලට පේනවා ඇති මිරර් බෝල්, ලිටල් ප්ලැනට්, ඩුවල් ස්ක්‍රීන්, ෆ්ලැට්, ස්ට්‍රේට් කිය තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලා තෝරගන්න ඕනේ මේ ලිටල් ප්ලැනට් කියන ඔප්ෂන් එක. ඉතින් ලිටල් ප්ලැනට් කියන ඔප්ෂන් එක ඔයාලා තෝරගත්තාට පස්සේ මේ විදිහට තමයි ඔයාලට පේන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාලට කැමති ඇන්ගල් එකකට, ඒ කියන්නේ මේක ලස්සන විදියට ඔයාලට හරියන විදියට ඔයාලගේ තියෙන්න ඕන විදියට ඔයාලා හදාගෙන උඩම තියෙනවා සේව් කියන බටන් එකක්. දැන් මම මේ විදියට මට ආස විදියට මට කැමති විදියට මම මේක හදා ගන්නවා. හදාගෙන මේ විදියට අපිට පුළුවන් උඩ තියෙන සේව් කියන බටන් එක ප්‍රෙස් කරන්න. ඉතින් මම දැන් බලනවා මේ විදිය හොඳයි. අපිට දැන් පුළුවන් මේක සේව් කරගන්න. මේ විදිහට සේව් කරගන්න උඩ තියෙන හරි ලකුණ ඔබන්න. එතකොට සේව් වෙනවා ෆොටෝ එක. ඊට පස්සේ අපිට පුළුවන් මේක තවදුරටත් ගැලරි එකට හෝ ඔයාලගේ සෝෂල් මීඩියා කෙලින්ම මෙතනින්ම ෂෙයා කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති යට Instagram, Facebook, Twitter, WhatsApp ඔයාලට ඕනම සෝෂල් මීඩියා එකකට මේක සේව් කරන්න පුළුවන්. ෂෙයා කරන්න පුළුවන්. ඉතින් මට ඒක අවශ්‍ය නැති හින්දා මම මේක ගැලරියට සේව් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අවශ්‍ය සයිස් එක අහනවා. ඉතින් මම මේකේ උපරිම සයිස් එක කියන්නේ ලාර්ජ්ම සයිස් එක ඔයාලට පේනවා ඇති රෙසලූෂන් කොච්චරද කියලා. ඉතින් ඒ රෙසලූෂන් ගාන ගොඩක් වැඩි. ඒ කියන්නේ ආසන්න වශයෙන් මේ ඉමේජ් එක මෙගාබයිට් 8ක විතර ප්‍රමාණයක් වෙනවා. ඉතින් මම මේ විදිහට මේක සේව් කරගන්නවා. ඉතින් මේකේ කරන්න තියෙන දේ එච්චරයි. ඊට පස්සේ ඔයාලට කැමති විදිහකට ඇප් එකක් පාවිච්චි කරලා එහෙම නැත්නම් ඔයාලට මේක මැෂින් එකට දාලා ඔයාලට තවදුරටත් මේක එඩිට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා ඒකට Photoshop හෝ තව වෙන third party application එකක් පාවිච්චි කරන්න පුළුවන්. ෆෝන් එකේ application එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මේ Theta Plus කියන එකේ ඇප් එකේම තියෙන එඩිට් කරන එකක්. ඒකිනුත් ඔයාලට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට ඉමේජ් එකක් කොහොමද 360 ඉමේජ් එකක් ලිටල් ප්ලැනට් විදිහට අපි හදාගන්න කියලා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරේ කොහොමද ඒක ස්ටෙප් බයි ස්ටෙප් කරන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා. ඉතින් try කරලා බලන්න අනිවාර්යෙන්. ඔයාලත් මේකට කැමති වෙයි ගොඩක් අනිවාර්යෙන් මම විශ්වාස කරනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන දේවල් මෙච්චරයි. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකෙන් අහන්න. මේ වීඩියෝ එක ලයික් කරන්න. තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම මේ දින මගේ social media මාව like කරන්න, follow කරන්න. මේ වගේම episode එකක් දාපු ගමන් ඔයා ගාවට ගෙන්න ගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ මේ වගේම සුපිරි episode එකක් එක්ක ආයෙ හම්බෙමු. ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් වේවා.